අටේ වසරේ. අට වසරේ. ආ පුතා ඉන්නේ අට වසරේ. මේ මහත්තයා කවුද? මාමා. මාමා කොහොමද මොකද කරන්නේ? ආ එතකොට පුතා මාළු අල්ලනවා. එතකොට මොකද? කැමතිද ඒ වැඩේ? ආසාවට. ආසාවට මාළු අල්ලනවා. ආ එහෙම. එතකොට මෙයාට ඇවිල්ලා පේපරයක් කරන්න මොකද වෙන්නේ? ඒක හොඳයි නේ. නේ? මෙයාට ඇවිල්ලා උගන්නන මෙයාගේ දේශය යන්න. ඔයාලා වගේ දැනට මෙයා වට්ටන්න එපා. නේ? දැන් ඔයාලා ඇවිල්ලා විටක් කාගෙන ඇවිල්ලා ඔයාලා ආසාවට මෙයාගේ අතේ මේ බිලීපොතු දෙක. මේ පේනවනේ. කවුද දුන්නේ? ආ තාත්තා දෙන්නේ. ආ තාත්තට දෙන්නේ. නේ? ඇයි එහෙම කරන්නේ? එහෙම කරන්න එපා. දරුවන්ට ඇවිල්ලා පේපරයක් ගෙනලා දෙන්න. බිලි පිත්තක් දෙනවට වැඩිය. තිරිසනෙක් අල්ලලා ඉවරලා කන එක නෙමෙයි හපන්කම. මේ මනුස්සයා ඇවිල්ලා ඉවරලා එකතු වෙලා හෙට අනිද්දා ජනාධිපති වෙන්නත් පුළුවන් මේ මනුස්සයා. හැබැයි උගන්නන්න පුරුදු වෙන්න. දැන් යන්න ඔක්කොම ටික. දැන් ආයේ මෙතන මාළු අල්ලන්න එපා. යන්න ඔක්කොම ටික. පුතේ ඔයාලා අපි බලා ගන්න. ඔක්කොම යන්න. යන්න. ඉන්න එපා කවුරු. යන්න. දෙමව්පිය වෙලා ඔහොම සලකන්න. දරුවන්ට. ඉන්න එපා කවුරු. යන්න ඕන. ඔක්කොම.